අද උදෑසන උස්වැටකෙයියාවේ උංකුලිය වෙරළ තීරයෙහි තිබී පිරිමි මල් සිරුරක් සොයාගෙන ඇති අතර ඔහු 28 හැවිරිදි වියෙහි තරුණියෙකු වූ තේජාන් ජයසිංහ බැව් ඔහුගේ පසුම්බියේ වූ හැඳුනුම්පත පරීක්ෂා කිරීමේදී හඳුනාගෙන ඇත. එකී හැඳුනුම්පතට අනුව ඔහු දෙහිවල දුම්රියපොළ පාරේ අංක 38 වැල්ලබඩ නිවසෙහි පදිංචිකරුවෙකු වන අතර ඔහු වසර ගණනාවක් තිස්සේ සිර දඬුවම් විඳි තැනැත්තෙකු බව පොලිසිය පවසයි. ඔහුගේ හැඳුනුම්පතේ ලිපිනයේ සඳහන් නිවසද මීට දිනකට හෝ දෙදිනකට පෙර ආතුව අනේ ධෝනි. පොලිසිය සඳහන් කරයි. එය මිනී මැරුමක් යැයි සැක කිරීමට තරම් ශාරීරික සාක්ෂි නොවන බැව් අප කළ විමසීමකදී උසස් පොලිස් නිලධාරියෙකු.